හරි වෙනදා වගේ මටත් ඔයාලා එකතු වෙලා ඉන්න Mr. SLMAS YouTube channel එකත් එක්ක. ඉතින් මම අද ගෙනල්ලා තියෙන්නේ Vivo S1pro phone එකට Google camera app එක download කරගන්න කොහොමද කියලා. Google camera app එක දාපුවම මාරම quality එකක් එනවා phone එකේ. මොකද තියෙන කැමරාවට වැඩිය විශේෂයෙන්ම Google camera එක දාගත්තේ මම මේකේ 4K video stock cam එකට එන්නේ නැහැ. Google cam එක දාගත්තාම අපිට stock cam එකේ නැති features ගොඩක් හම්බ වෙනවා. night mode එක ගොඩක්ම ලස්සනට ගහගන්න පුළුවන්. ඉතින් sample මම අන්තිමට දානවා වීඩියෝ එකේ. photo sample ඒ වගේම portrait ගොඩක් quality තියෙනවා. ඒ වගේම video 4K 30 fps වලින් කරගන්න පුළුවන්. මේකේ හේතු ටික නිසා මම S1 Pro එකට Google camera එක පොඩ්ඩක් try කරලා බලුවා. ඉතින් ඇත්තටම වැඩ කරනවා phone එකට. ඉතින් S1 Pro phone එක ගන්න ඉන්න නම් ඔයාගාව තියෙනවා නම් ඔයා දාගන්න ඒක අනිවාර්යෙන්. ඉතින් මේ විදිහට වීඩියෝ එක පේන විදිහට ඔයාලට download කරගන්න පුළුවන්. මම link එක පල්ලෙහා description එකේ දාලා තියෙන්නේ. ඉතින් මේ විදිහට download කරගත්ත හැකි app එක. නිල් පාට download කියන එක touch කරපුවාම මේ විදිහට එනවා. ඊට පස්සේ අපිට app එක download කරගන්න පුළුවන් ලේසියෙන්ම. හරි මම මේක download කරන්නේ නැහැ. මම download කරලා තියෙන නිසා අපි app එක open කරලා බලමු කොහොමද තියෙන්නේ කියලා interface එක. ඉතින් මේ විදිහට තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. Google camera දාපුවම ගොඩක්ම quality එකක් එනවා camera එකට. natural quality saturation එහෙම ලස්සනට color balance කරලා photo එක capture වෙනවා. ඉතින් මේක settings වලට ගිහිල්ලා බලුවා අපිට video quality 4K 30 fps වලින් කරගන්න පුළුවන් අපිට. කිසිම අවුලක් නැතුව. ඒ වගේම stable video කරගන්නත් පුළුවන් මේ app එක නිසා. ගොඩක් Xiaomi phone වල තමයි Google camera එක support කරන්නේ. ඉතින් මම Vivo එකේ Snapdragon chipset එකක් තියෙන නිසා මේකට පොඩ්ඩක් try කරලා බලුවා. ඉතින් අනිවාර්යයෙන් වැඩ කරනවා මේක හොඳටම. මේ විදිහට photo එක capture කරගෙන බලමු අපි. photo එක capture වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් photo එක තප්පර දෙක තුනක් process වෙනවා. process වුණාම තමයි අයලා color balance කරලා ලස්සනට හදලා දෙන්නේ photo එක. මේ විදිහට zoom කරලා ගත්තා හැකි මාරම් quality එකක් තියෙන photo එකේ. හරි ඉතින් අපි sample වලට ගිහිල්ලා බලමු. channel එක subscribe කරන්න අනිවාර්යයෙන්ම. ඒ වගේම bell icon එකත් click කරන්න. අපි sample වලට ගිහිල්ලා බලමු මේ photo එකේ quality ටික කොහොමද කියලා.